සාදරයෙන් පිළිගන්නවා මගේ සෙල්ලස් YouTube channel එකට. අද මම පොඩි තවත් unbox එකක් ගෙනාවේ. GameMax keyboard එකකුයි GameMax mouse එකකුයි. මට මේ දවස්වල පොඩ්ඩක් ඕනකම තිබ්බා game ගහන කට්ටියට මේ දවස්වල ගෙදර ඉඳන් පොඩ්ඩක් වැඩක් කරන ගමන් game එකක් ගන්නවද keyboard එකක් අඩුවට. ඔද mouse එකේ keyboard එක මට set වුණා. මම මේක ගත්තේ Sense Micro Distribution කියලා තියෙන Unity Plus එකේ shop එකකින්. එතන බඩුවේම හොඳයි. අපි බලමු මේක unbox කරලා එහෙනම්. හරි අපි මුලින් බලමු keyboard එක GameMax keyboard එක. ඔයාලට පේන box එක නම් normal box එකක් එන්නේ. චර ලස්සන clean look එකක් නැහැ box එකේ නා. ඒකේ පිටිපස්සේ අපිට normal made in China ටික ගහලා තියෙනවා. ඒ වගේම GameMax serial number barcode එක දාලා තියෙනවා. හරි. මේක open කරලා බලමු. අපිට normal ඒක බලා ගන්න පුළුවන් keyboard එක cover කරලා තියෙනවා. මේක තමයි keyboard එක. ටිකක් පොඩි අනිත් keyboard වලට වඩා. හතරස් කියන්නේ පොඩ්ඩක් කොටුවට තියෙනවා. keys ටිකක් පොඩ්ඩක් ඉස්සිලා තියෙන්නේ මේ keyboard එකේ. ඔයාලට පේන හැටි. ඒ වගේම keys හොඳට පේනවා. මේකේ light system එකකුත් තියෙනවා. ඒ වගේම functions key එකකුත් තියෙනවා. Windows එක lock කරන්න පුළුවන් key එකක් තියෙනවා මේකේ. ඒ වගේම GameMax කියලා logo එකක් ගහලා තියෙනවා. arrow keys වලට උඩින්. මේ ටික තමයි මේකේ පේන්න තියෙන්නේ. පිටිපස්සේ අපිට තියෙනවා kickstand එකක් තියෙනවා. අපිට adjust කරගන්න පොඩ්ඩක් උසට තියාගන්න නම් keyboard එක. material එකත් අවුලක් නැහැ. හොඳටම තියෙනවා ලස්සනට. මේකේ ඔයාලට පේන ඇති dust එක චුට්ටක් යන ඉඩකට තියෙනවා මේක පොඩ්ඩක්. ඒ කියන්නේ ඉස්සෙල්ලා තියෙන නිසා එහෙන් පොඩි scene එකක් දැක්ක මන් දැනට. ඔයාලට USB 2.0 cable එකක් තමයි මේකට දෙන්නේ. හරි ඊට පස්සේ බලමු mouse එක. gaming mouse එක. ඒකේ ඔයාලට පේන ඇති ලස්සන look එකක් තියෙනවා box එකේ නා. මෙතන ගාගෙන M369B model number එක game mouse එකේ. side එකේ ඔයාලට පේන ඇති built in weight ඒ set එක තියෙනවා. magnetic ring කියලා තියෙනවා. light system එකකුත් තියෙනවා මේකේ. මේකේ පාට මාරු වෙනවා colors වලට. පිටිපස්සේ ගහලා තියෙනවා normal gaming design with backlight different colors කියලා. colors මේක ලස්සනට තියෙනවා. රෑට එම look එකක් තියෙනවා dark එකේදී. මෙතන තියෙනවා ඔයාලට site එකක් ගහලා තියෙනවා. check කරගන්න පුළුවන් ඔයාලට ගිහිල්ලා. box එකේ පිටිපස්සේ එයාලගේ GameMax logo එක ගහලා තියෙනවා. හරි අපි මේක open කරාම box එක ලස්සනට තියෙනවා. mouse එකේ photo එකක් වම් මත පැත්තෙන් ඒ වගේ mouse එක අනිත් පැත්තෙන් තියෙනවා. හොඳට box කරලා තියෙනවා කියන්නේ ලස්සනට තියෙනවා box එක නම්. අපි මේක open කරලා බලමු. මෙහෙම තමයි තියෙන්නේ. අර paper works ටිකක් තියෙනවා ඒකේ GameMax එකේ. ඊට cover එක අයින් කරලා mouse එක අරන් බලමු. මේ mouse එක හොඳයි. අතට එහෙම grip එකක් තියෙනවා. හොඳට use කරන්න පුළුවන්. ඒ කියන්නේ mouse එක ලොකුත් නෑ පොඩිත් නෑ සාමාන්‍ය අපේ අතේ size එකට තියෙනවා. මේකේ 5 switch තියෙනවා. ඒ කියන්නේ left right middle click එකයි up and down side keys දෙකක් තියෙනවා. ඒ වගේ logo එක මෙතන ගහලා තියෙනවා. මැද බටන් එකෙන් තමයි light මාරු කරන්න තියෙන්නේ. පිටිපස්සේ අපිට තියෙනවා sense එකයි ඒ ටික තියෙනවා. normal විදියට. මේක අපිට braided bubble කෑල්ලකුත් තියෙනවා බලා ගන්න. ඒක තියෙන්නේ අපිට mouse එකේ input කරන signal එක distort වෙන්නේ නැතුව අපිට ඒකෙන් තමයි හරියටම දෙන්නේ. ඒතකොට අපිට game එකක් එහෙම ගහද්දී ගොඩක් එහෙම මේක හොඳට use කරන්න පුළුවන්. හරි අපි මේක බලමු නිකන් අපි machine එකට set කරලා බලමු මේකේ colors කොහොමද වැඩ කරන්නේ හොඳද අතට එහෙම set වෙනවද කියලා අපි එනම් බලමු.
ඔයාලට පේනවා ඉතින් මේකේ කීස් එහෙම ලස්සනට වැඩ කරනවා. කලර්ස් එක්ක රෑටම වැඩ කරද්දි මාර ලේසි. අපිට මේකේ බටන් එකක් තියෙනවා අපිට කලර්ස් මාරු කරන්න. මේ වගේ ලස්සනට මාරු කරන්න පුළුවන්. කලර්ස් ටික නම් ලස්සනට තියෙනවා. ඒ වගේ එහා පැත්තේ ෆන්ක්ෂන් කී එකක් තියෙනවා අපිට. ඇත්තට මම මේක ගන්න එක තවත් හේතුවක් තමයි මම වීඩියෝ එඩිටින් එහෙම කරද්දි රෑට එහෙම ලයිට් එක යූස් කරන්නේ නැති ඉඳ රූම් එකේ ඒකට හරියන කීබෝඩ් එක අපිට එකලාට පේන්නේ නැහැ කීස් වල අකුරු එහෙම. ඉතින් මේකෙදි අපිට උදේට පේනවා කී එකේ මොකක්ද අකුර කියලාත් පේනවා. ඒකෝර අපිට වැඩක් කරද්දීම ලේසි. ගේම් ගහනවට වඩා වැඩක් කරනකොට ඒක මාර වටිනවා. ඒ වගේම ගේම්ස් ගහද්දී මේක පට්ට මන්ට එහෙම ගහන්න සෙට් වුණා මේක. ගේම් ගහද්දී මගේ වීඩියෝ එඩිටින් වලට වගේ මේක හොඳටම සෙට් වෙනවා. ඉතින් ඔයාලත් මේක පොඩ්ඩක් බලන්න අරගෙන කියන්නේ මේක අරගත්තු කෙනෙක් ඉන්නා නම් කමෙන්ට් කරලා කියන්න කොහොමද එක්ස්පීරියන්ස් එක කියලා මේකේ. මට නම් මේක හොඳයි. මම දැනට දවස් 2-3ක් යූස් කරා. හොඳටම වැඩ කරනවා. මාව සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකක් අරන් එන්නම්. ජය වේවා.